වෙලාව සවස 6යි. මේ ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවයි. මෙන්න ප්‍රවෘත්ති. සංස්කරණය වත්සලා දිසානායක, ප්‍රකාශය ගයන් කෞශල් ජයවීර. බස්නාහිර පළාතේ 50%කට වැඩි පිරිසකට කොවිඩ් දෙවන මාත්‍රාව ලබා දී අවසන්. සෞඛ්‍ය අනතුරු ඇඟවීම් කෙරෙහි ඉහළ අවධානය යොමු කරන්නයි ඉල්ලා මල්වතු අස්කිරි මහනා හිමිවරුන්ගෙන් ජනපතිට හා අගමැතිට ලිපියක්. අතරමඟ පාසල් හැර යන දරුවන් වෙනුවෙන් ඉදිරියේදී පුළුල් වැඩසටහන්. කැබිනට් අනුකමිටුව හා ගුරු සංගම් අතර සාකච්ඡා අවසන්. 4 වන කොවිඩ් රැල්ලේ වගකීම උද්ඝෝෂණ මෙහෙය වූ විපක්ෂය බාරගත යුතු බවට ප්‍රකාශයක්. බේකරි නිෂ්පාදන ගැටලුව සම්බන්ධයෙන් රාජ්‍ය අමාත්‍ය ලසන්ත අලගියවන්න මහතාගේ ප්‍රධානත්වයෙන් සාකච්ඡාවක්. සමෘද්ධි අරුණලු ජීවනෝපාය සංවර්ධන වැඩසටහන ආරම්භේ. ඇෆ්ගනිස්තානයේ පුනර්ජීවය සඳහා ඉරානයේ සහාය. තරුෂී කරුණාරත්න ලෝක කනිෂ්ඨ මලල ක්‍රීඩා තරගාවලියේ අවසන් පූර්ව වටේට. සෞඛ්‍ය විශේෂඥයන්ගේ උපදෙස් හා නිර්දේශ කෙරෙහි ප්‍රමුඛතම අවධානය දෙමින් ජනජීවිත සුරක්ෂිත කරන්නයි මල්වතු පාර්ශවයේ මහානායක අතිපූජ්‍ය ශ්‍රී සිද්ධාර්ථ සුමංගල මාහිමිපාණන් වහන්සේ සහ අස්කිරි පාර්ශවයේ මහානායක අතිපූජ්‍ය වරකාගොඩ ශ්‍රී ඥානරතන මාහිමිපාණන් වහන්සේ රජයෙන් ඉල්ලීමක් කරති. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා සහ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා වෙත ලිපියක් යොමු කරමින් උන්වහන්සේලා මේ බව සඳහන් කර තිබේ. ලෝක සෞඛ්‍ය සංවිධානය ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් සිදු කර ඇති අනතුරු ඇඟවීම් කෙරෙහිද අවධානය යොමු කරන්නයි උන්වහන්සේලා වැඩිදුරටත් සඳහන් කරති. අතරමඟ පාසල් හැර යන දරුවන් ශක්තිමත් පුරවැසියන් ලෙස සමාජගත කිරීමට ක්‍රියා කරන බව ඇමති දිනේෂ් ගුණවර්ධන මහතා පවසයි. ඒ සඳහා පශ්චාත් අධ්‍යාපන ආයතන වැඩි වශයෙන් ස්ථාපිත කිරීමට අපේක්ෂිතය. අභිනව අධ්‍යාපන අමාත්‍ය දුරේ රාජකාරී ආරම්භ කරමින් ගුණවර්ධන මහතා මේ බව සඳහන් කළේය. ඩොනමෝර් ආණ්ඩුකාරවරයාගේ කාලයේ සිට අධ්‍යාපන ශේෂ්ත්‍රයට බාධා එල්ල විය. ඒවා ජයගනිමින් CWW කණ්ඩංකර මැතිතුමා සම්මත කරගත් නිදහස් අධ්‍යාපන පනතින් අද දක්වාම මෙරටට ප්‍රතිලාභ රැසක් අත්විය. වත්මන් පසුබිම සැලකිල්ලට ගත් විට විද්‍යුත් මාධ්‍ය අධ්‍යාපනය සඳහා පුළුල් ලෙස යොදා ගැනීමට දැනට වඩා ඉහළ අවධානයක් යොමු කළ යුතු ඇතැයිද ඇමතිවරයා පෙන්වා දුන්නේය. මෙම අවස්ථාවට කූ අධ්‍යාපන අමාත්‍යාංශයේ පිරිවෙන් උපදේශක පූජ්‍ය දොඩම්පහළ රාහුල ස්වාමින් වහන්සේ සඳහන් කළේ නව අධ්‍යාපන අමාත්‍යවරයාට අභියෝග රැසක් පවතින පසුබිමක් තුළ වුවද ඒ සියල්ල ජය ගැනීමට හැකිවනු ඇති බවයි. මෙම අවස්ථාවට හිටපු අධ්‍යාපන අමාත්‍ය මහාචාර්ය GL පීරිස් මහතා දැක්විය. අධ්‍යයන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගයේ පැවැත්වීමට අධ්‍යාපන අමාත්‍යාංශයේ නිලධාරීන්ගෙන් ලැබෙන සහාය පීරිස් මහතාගේ ඇගීමට ලක්විය. රාජ්‍ය අමාත්‍ය සුසිල් ප්‍රේමජයන්ත හා අධ්‍යාපන අමාත්‍යාංශයේ ලේකම් මහාචාර්ය කපිල පෙරේරා යන මහත්වරුද මෙම අවස්ථාවට එක්වූහ. කැබිනට් අනුකමිටුව පත් කිරීමෙන් පසු කිසිදු කල්මැරීමකින් තොරව හැකි සෑම ගුරු සංගමයක් සමගම ගුරු ගැටලුව සම්බන්ධයෙන් සාකච්ඡා කළ බව ඇමති ප්‍රසන්න රණතුංග මහතා කියයි. සාකච්ඡාවට අදාළ යෝජනා ලබන සතියේ කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කෙරේ. මුදල් අමාත්‍යාංශය සමගද මේ පිළිබඳව සාකච්ඡා කිරීමට අපේක්ෂිතය. ගුරු ගැටලුවට විසඳුම් ලබා දීමට රජයට සැබෑ උවමනාවක් පවතී. දින 2ක් වැනි කෙටි කාලයක් තුළ අනුකමිටුවේ කටයුතු සාර්ථකව අවසන් විය. අධ්‍යාපන අමාත්‍යාංශයෙන්ද අවශ්‍ය තොරතුරු සියල්ල රැස් කර අවසන්ය. තමන් විපක්ෂයේ සිටියේදීද ගුරු ගැටලුව වෙනුවෙන් නිරන්තරයෙන් පිණී සිටි බවද අමාත්‍යවරයා සිහිපත් කළේය. නව ක්‍රමවේදයක් ඔස්සේ ගුරු ගැටලුව විසඳීම රජයේ අපේක්ෂාව බව රණතුංග මහතා වැඩිදුරටත් අනාවරණ කළේ අද පැවති මාධ්‍ය හමුවකදීය. සමෘද්ධි අරුණලු ජීවනෝපාය සංවර්ධන වැඩසටහන ආරම්භේ. ඊට එක්වෙමින් රාජ්‍ය අමාත්‍ය ශිහාන් සේමසිංහ මහතා පෙන්වා දුන්නේ කෘෂිකර්ම සත්ව පාලන දීවර යන ආදී ශේෂ්ඨ ගණනාවක් ඔස්සේ සමෘද්ධි පවුල් සවිබල ගන්වන බවයි.
රට වැසීම කෙරෙහි කෙරෙන ඉල්ලීම් සම්බන්ධයෙන්ද අදහස් දැක්වූ සේමසිංහ මහතා ප්‍රකාශ කළේ රජය නිසි අවස්ථාවක මෙම තීරණය නොපැකිලව ගනු ඇති බවයි. එන්නත්කරණය සාර්ථකව ආණ්ඩුවක් සිදු කරන්න. ඒකට විවිධ අයගේ සහයෝගය අරගෙන තියෙනවා. සෞඛ්‍යාංශයේ සහයෝගය, රාජ්‍යාංශයේ සහයෝගය, ත්‍රිවිධ හමුදාව පොලිසියේ සහයෝගය. ඒ සියලු දෙනාගේම සහයෝගය අරගෙන මේ වසංගතත මුදවා ගන්න එන්නත්කරණය සිදු වෙද්දී ඒක කඩාකප්පල් කරන්න කණ්ඩායමකුත් උත්සාහ කරනවා කියන එක ඉතාම පැහැදිලිව අපිට පේන්න තියෙනවා. අපේ රටේ විවිධ දේශපාලන පක්ෂයට සම්බන්ධ විවිධ දේශපාලන පක්ෂ උද්ඝෝෂණ රැල්ලක් අරගෙන ගියා. ඒ කියන්නේ හතරවෙනි රැල්ලක් ඇති වෙන්න මොනතරම් විපක්ෂය කසක වද කියලා අපිට කියන්න පුළුවන්. අපේ රටේ විරුද්ධ පක්ෂයේ විසින් විවිධ ස්ථානවල ඇති කරපු විරෝධතා තුල අපි දකිනවා මහජන විරෝධතා 847ක් මේ පහුගිය මාස කිහිපය තුල ඇති කරලා තියෙනවා. මේ ඇති වෙච්ච විරෝධතා තුල මේ වගේ කොවිඩ් රැල්ලක් ඇති නොවේවි කියලා හිතන්න බැරිද? විවිධ දේශපාලන පක්ෂ නායකත්වය අරගෙන තියෙනවා. ඉතින් මේවා පිටිපස්සේ කිසිම අවස්ථාවක තියෙන්නේ කොවිඩ් මර්ධන සඳහා වැඩසටහන නෙවෙයි. මේ හතරවෙනි රැල්ලේ වගකීම පාර්ලිමේන්තුව නියෝජනය කරන නොකරන විරුද්ධ පක්ෂයේ ඉන්න සියලුම දේශපාලන පක්ෂ ගත යුතුයි. බේකරි නිෂ්පාදන සම්බන්ධයෙන් බලපා ඇති සීනි මිල සම්බන්ධ ප්‍රශ්නය හෙට සාකච්ඡාවට ගෙනෙන බව සමස්ත ලංකා බේකරි හිමියන්ගේ සංගමේ සභාපති එන්.කේ. ජයවර්ධන මහතා පවසයි. ඇමති ලසන්තාලගේ වන්න මහතාගේ ප්‍රධානත්වයෙන් පැවැත්වෙන එම සාකච්ඡාවේදී සුබදායි පිළිතුරක් ලැබෙන ඇති බවට හෙතෙම විශ්වාසය පළ කරයි. මේ පිළිබඳව අදහස් දක්වන රාජ්‍ය අමාත්‍ය ජානක වක්කුමර මහතා ප්‍රකාශ කරන්නේ ලංකා සීනි සමාගම හරහා සතු සහ සමුපකාර සමිතිවලට සීනි කිලෝග්‍රෑම් එකක් රුපියල් 110ත් 115ත් අතර මිලකට ලැබෙන බවයි. වරාය ඇති තොග නිදහස් කරගනිමින් වැඩි සීනි තොග ප්‍රමාණයක් අඩු මිලට ලබා දීමට ඉදිරියේදී කටයුතු කරන බව ඇමති බන්දුල ගුණවර්ධන මහතා කියයි. මේ ප්‍රවෘත්ති ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවෙන්. දැන් ඔබේ ස්ථාවර තැන්පතුව සඳහා ඉහළම පොලිය HDFC බැංකුවෙන් අමතන්න 0.71 800 999. ගුරු ගැටලුවට මෙන්ම රාජ්‍ය සේවයේ වෙනත් සේවකයන්ට ඇති ගැටලු විසඳීමටද ඉදිරි අයවැය මගින් විසඳුම් ලබා දීමට රජය ක්‍රියා කරනු ඇතැයි පාර්ලිමේන්තු මන්ත්‍රී මధుර විතානගේ මහතා පවසයි. ඇතැම් පාර්ශව එන්නත් කරන වැඩපිළිවෙල අසාර්ථක කිරීමට උත්සාහ දරයි. උද්ඝෝෂණ ආදිය මගින් කොවිඩ් ව්‍යාප්ත වීමේ අවධානම නොසලකමින් ක්‍රියා කරන පිරිස්ද වෙති. මෙවැනි පසුබිමක් තුළ රජය ජනජීවිත බේරා ගැනීම හා ආර්ථිකය අඩාල වීමට නොදී හැකි උපරිම පරිශ්‍රමයෙන් කටයුතු කරන බවද අද පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී විතානගේ මහතා පැවසිය. රාජ්‍ය සේවකයෝම මෙහෙම මහපාට ධම්මල කුලප්පු කරනකොට වැටුප් වැඩි කරන්න, ඒ විෂමතා වැඩි කරන්න කියලා ඒ පිරිස දන්නේ නැහැ. සංචාරක ක්ෂේත්‍රයේ විශාල පිරිසකගේ රැකියාව නැති වෙලා තියෙනවා. මිලියන ගණන් මිනිස්සුගේ රැකියාව නැති වෙලා තියෙනවාද? ඒක මේ අපේ රටට පොදු කාරණාවක් නෙමෙයි, මුළු ලෝකෙටම පොදු කාරණාවක්. ඒක නිසා අපි මේ වෙලාවේදී ඇත්තටම ප්‍රශ්න තියෙනවා. නමුත් ඒ ප්‍රශ්න දඩමීමා කරගෙන ගෝලීය වසංගතය වෙලාවේ මේ විදිහට හැසිරීම චිත නැහැ කියන එක තමයි මගේ රජයේ ප්‍රතිපත්තිය. යුතුයකම රට වෙනින් යුතුයකම, ජාතිය වෙනින් යුතුයකම, තමන්ගේ දරුවන් වෙනින් යුතුයකම, තමන්ගේ න්‍යායුන් වෙනින් යුතුයකම, ඒක තමන් වෙනින් යුතුයකමක් තියෙනවා. මේ සෞඛ්‍යාංශ ලබා දීලා තියෙන මේ උපදේශ අකුරට පිළිපදින්න කියන එක. මොකද හේතුව උද්ඝෝෂණ වලට සහභාගී වෙච්ච ගොඩක් අය රෝගේ හැදිලා තියෙනවා. අපිටත් කීප දෙනෙක් කතා කරා. දැන් ස්ටානින්ලත් නැහැ, JVP එකත් නැහැ, සජිත් මහත්තයත් නැහැ, පැත්ත බලාදේ නැහැ. අම්මයි තාත්තයි නෝනයි දරුවෝයි විතරයි දැන් කනගාටුවට පත් වෙලා දුක් විඳින්නේ. ලොව ඉහළම ප්‍රමිතියෙන් යුත් නයිට්‍රජන් ශාක පෝෂක ආනයනයට සියලු කටයුතු සූදානම් කර ඇතැයි සබරගමුව විශ්වවිද්‍යාලයේ පාරිසරික කෘෂි විද්‍යාව පිළිබඳ මහාචාර්ය ප්‍රියන්ත යාපා මහතා අනාවරණ කරයි. කාබනික පොහොර පිළිබඳ අනවබෝධයෙන් මතපල කළ බොහෝ දිනෙක මේ වන විට යථාර්ථය අවබෝධ කරගෙන සිටිති. වෙනස්කම් වලට ලක්වීමට පසුබිස වීමක් ඕනෑම සමාජයක දක්නට ලැබේ. එය සාමාන්‍ය තත්වයකි. ඉහළම පළදාවක් ලැබිය හැකි කාබනික පොහොර නිපැයුමට ලොව භාවිත කරන නව ක්‍රමවේද පවතී. සරු අස්වෙන්නක් ලබා ගැනීම අසීරු කාබනික පොහොර භාවිතය නිසා මෙරට ඇතැම් අවස්ථාවල වගාව අසාර්ථක වූ අවස්ථා පාදක කරගෙන කාබනික පොහොර ප්‍රචලිත කිරීමට බාධා කිරීම අදූරදර්ශී බවද මහාචාර්යවරයා පෙන්වා දෙයි.
කාබනික කෘෂිකර්මාන්තය ලෝකයේ ඉතාමත්ම දියුණු අවධියකට පත් වෙලා තියෙනකොට අපි ඇත්තටම හිටියේ දශක ගණනක් පිටිපස්ස. දැන් තමයි ඇත්තටම ලංකාවේ අපේ විද්‍යාඥයන්ගේ පවා ඇස් ඇරුනේ මේ කාබනික කෘෂිකර්මාන්තය තුලිනුත් අපිට කිසිම අඩුවකින් තොරව ආහාර නිෂ්පාදනය කරගන්න පුළුවන්. කෘෂිකර්මාන්තය ලාභදායකව ඉතාමත්ම වැඩි ලාභයකින් අපිට ඉස්සරහට කරගෙන යන්න පුළුවන් කියලා. පරිසරයත් ආරක්ෂා කරගෙන සෞඛ්‍යයට ඉතාමත්ම හිතකර ආහාර නිෂ්පාදනය කරගන්න පුළුවන් කියලා. නමුත් මේ ක්ෂණික පරිවර්තනයක් තුළ කෙටි කාලයක් තුළ අපිට අඩුපාඩු කීපයක් තිබුණා සපුරා ගන්න බැරි මේ මාස කීපයක් තුළ විශේෂයෙන්ම මහ කන්නේ සඳහා. මේ අඩුපාඩු තමයි ප්‍රධාන වශයෙන්ම මේ කෙටි කාලීන භෝගවල අස්වැන්නට තීරණාත්මකව බලපාන නයිට්‍රජන් කියන ශාක පෝෂක වල තියෙන හිඟ. අපිට මේ හිඟ පියව ගන්න මේ මාස කීපයකට බෑ. හැබැයි අපිට අනිවාර්යයෙන්ම ඉතාමත්ම කෙටි කාලයක් තුළ ඉදිරියේදී ඒක පුළුවන් වෙයි කියලා අපිට දැඩි විශ්වාසයක් තියෙනවා. ඒ නිසා මේ මාස කීපය තුළ මේ නයිට්‍රජන් කියන මේ තීරක ශාක පෝෂකය අඩුවක් වෙන්නේ නැති වෙන්න ඒ සඳහා අපිට සිද්ධ වෙනවා විදේශ රටවලින් ලෝකයේ ඉහළම ප්‍රමිතියට යටත් යුරෝපා, ඇමරිකා එක්සත් ජනපද, ජපාන, ඕස්ට්‍රේලියා මේ සියලුම ප්‍රමිතීන් වලට යටත් අන්තර්ජාතික මට්ටමේ කාබනික කෘෂිකර්මාන්තයේ යොදවන කාබනික නයිට්‍රජන් පොහොර අතිවිශේෂ පොහොරක් ආනයනය කරන්නේ. මොකද ඒ අර තාවකාලික ඒ අඩුව පුරව නැත්නම් අපිට මේ වෙලාවේ අස්වැන්නේ යම්කිසි හෝ අඩුවක් අපිට කොරතු දෙන්නේ නැහැ. අපි එහෙම කරන්නේ නැහැ. අපි අස්වැන්න කැප කරන්නේ නැතුව කාබනික කෘෂිකර්මාන්තය එකපාරටම කරන්න තමයි මේ හදන්නේ. ප්‍රාථමික සෞඛ්‍ය ප්‍රවර්ධනය වෙනුවෙන් මේ වන විට ව්‍යාපෘති 10කට අධික සංඛ්‍යාවක් ක්‍රියාවට නංවා ඇතැයි රාජ්‍ය අමාත්‍ය රොෂාන් රණසිංහ මහතා පවසයි. වැය කර ඇති මුදල රුපියල් මිලියන 5000කට ආසන්නය. පළාත් සභා හා පළාත් පාලන කටයුතු රාජ්‍ය අමාත්‍යාංශය සෞභාග්‍යයේ ජාතික දැක්ම ප්‍රතිපත්තිය සාක්ෂාත් කර ගැනීම ඉලක්ක කර මෙම වැඩසටහන් ක්‍රියාත්මක කර තිබේ. වෛද්‍ය හා වෛද්‍ය උපකරණ ලබා දීම, කාර්ය මණ්ඩල ධාරිතා සංවර්ධනය, හදිසි ප්‍රතිකාරයකක වැඩි කිරීම, රෝහල් පහසුකම් නැංවීම යන ආදිය මෙම වැඩසටහන් යටතේ සිදු කෙරේ. සෞඛ්‍ය වෘත්තීය සමිති කිහිපයක් එන්නත් කරන වැඩසටහන අසාර්ථක කිරීමට තැත්දැරුවද හමුදා විරුවන්ගේ මැදිහත් වීම හා කැපවීම මත එය ව්‍යර්ථ වූ බව දේශප්‍රේමී එක්සත් ජාතික පක්ෂය පවසයි. ඉකුත් කාලයේ ශේෂ්ඨ කිහිපයකට අයත් පිරිස් උද්ඝෝෂණවල නිරත වූහ. පවතින කොවිඩ් වසංගතය හමුවේ අවධානම වැඩි කිරීමට එයද හේතුවක් විය හැකි බව නිවේදනයක් නිකුත් කරමින් එම පක්ෂයේ නායක සුගතන් හේවාපතිරණ මහතා පෙන්වා දෙයි. සමගි ජනබලවේගය හා ජනතා විමුක්ති පෙරමුණ මෙම උද්ඝෝෂණ සඳහා පිරිස පෙළඹවීමට ක්‍රියා කළ බවද හෙතෙම වැඩිදුරටත් සඳහන් කරයි. මේළඟට ප්‍රමුඛ පුවත. දැන් HDFC බැංකුවෙන් EPF ණයතොරතුරු හා සේවාවන් SMS එකකින් රාජ්‍ය හා පෞද්ගලිකංශයේ රැකියාවේ නියුතු ඔබ කොහේ සිටියත් EPF ණයතොරතුරු හා සේවාවන් ලබා ගැනීම සඳහා කළ යුත්තේ EPF හිස්තැනක් නම හා ප්‍රදේශය සඳහන් කර 071 SMS එකක් එවීම පමණයි. HDFC බැංකුව ඔබ අප සුරකින්න බැංකුව. ප්‍රමුඛ පුවත ඔබ වෙත ගෙනෙන්නේ සෑම ගෙදරකම සිටිය යුතු වෙද මහත්මයා සිද්ධාලේක. බස්නාහිර පළාතේ 50%ක්ම වූ ප්‍රතිශතයකට මේ වන විට කොවිඩ් දෙවන මාත්‍රාව ලබා දී ඇතැයි යුද හමුදාපති ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා පවසයි. දිස්ත්‍රික් වශයෙන් ගත් කල එය කොළඹ 57%ක්ද, ගම්පහ 61%ක්ද, කළුතර 73%ක්ද වශයෙනි. ලබන මාස මැද වන විට මෙරට සියලුම පුද්ගලයන්ට එන්නත් මාත්‍රා 2ම ලබා දීම රජයේ ඉලක්කයයි. අවස්ථාව මග නොහැර එන්නත ලබා ගැනීම ජනතාව සතු වගකීමක් වෙයි. මේ මාස 21 වෙනිදා සිට 28 වෙනිදා දක්වා කොළඹ දිස්ත්‍රික්කයේ අවුරුදු 60ට වැඩි එන්නත් නොගත් සියලු දෙනාටම එන්නත ලබා දීමට අපේක්ෂිතය. එන්නත් කරන වැඩසටහන්වලදී අවශ්‍යතා නිසි ලෙස සමීක්ෂණ මගින් හඳුනා ගනිමින් විධිමත්ව කාර්යක්ෂමව ක්‍රියා කිරීමට හමුදා විරුවෝ කටයුතු කරති. මෙවන විට මෙරටට ආනයනය කර ඇති එන්නත් සංඛ්‍යාව මිලියන 19.7ක් බවද යුද හමුදාපතිවරයා පැවසිය. විශේෂයෙන්ම වැදගත් දෙයක් තිබුණා. මේ එන්නත තමයි කරන්න පුළුවන් රටේ ජනතාව ජීවිතය ආරක්ෂා කරගන්න පුළුවන් ලොකුම දේ එන්නත් කරන්නේ. මෙහිදී එක දෙයක් කියන්න ඕනේ. දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් 15 වෙනිදා ලංකාවේ කොයිඩා සදිතියන්ගේ මියන සංඛ්‍යාව 167යි.
13 වෙනිදා මේ යන සංඛ්‍යාව 160යි. එතකොට 13 වෙනිදා මේ යන 160න් 100ක් මේ යන්නේ කිසිදු එන්නතක් ලබා නොගත් කට්ටිය. මේ 100න් 54 දෙනෙකු මේ යන්නේ කොළඹ දිස්ත්‍රික්. ඒ 54න් 36 දෙනෙකු වයස අවුරුදු 60ට වැඩි කිසිදු එන්නතක් ලබාගත් නැති කට්ටිය. එතකොට කොළඹ දිස්ත්‍රික්කයේ බැලුවොත් ප්‍රතිශතයක් වශයෙන් 54න් 36ක් කියන්නේ 66ක වගේ ප්‍රමාණයක් මිය ගිහිල්ලා තිබෙන්නේ වයස අවුරුදු 60ට වැඩි කිසිදු එන්නතක් ලබා නොගත් කට්ටිය. මේ එන්නත් කරන සුදුසුම දේ හින්දාත් එන්නත මෙයා බොහොම අමාරුවෙන් මේ රටට ගෙනල්ලා යම්කිසි ක්‍රමවේදයක් යටතේ ලබා දෙන එන්නත ලබා ගන්න කියලා අපි ජනතාවගේ ඉල්ලා සිටිනවා. අපි ඒ හින්දාම මේ සෙනසුරාදා 21 වෙනිදා සිට 28 වෙනිදා දක්වා අපගේ ජ්‍යෙෂ්ඨ පුරවැසියන් රැකගනිමු යට තේමාවක් යටතේ අපි හමුදායෙන් බලාපොරොත්තු වෙනවා මේ 12500 කොළඹ දිස්ත්‍රික්කයේ කෙසේ හෝ හොයාගෙන ගිහිල්ලා එන්නත් ලබා දීමට. ප්‍රමුඛ පුවත ඔබ වෙත ගෙන ආවේ සෑම ගෙදරකම සිටිය යුතු වෙද මහත්මයා සිද්ධාලේක. ශක්ති හඬ අවධානය පිණිසයි. ජන ඒකරාශීවීම් අනිවාර්යෙන්ම කොවිඩ් ව්‍යාප්තිය කෙරෙහි බලපාන බව නියෝජ්‍ය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා අවධාරණය කරයි. ඉදිරියේදී මෙවැනි තත්ත්ව ඇති වූහොත් රට බරපතල අවධානමකට ලක්වනු ඇත. ඒ කෙරෙහි සියලු දෙනාගේම අවධානය යොමු විය යුතු බව ඔහු සිහිපත් කරයි. විදෙස් පුවත්. ඇමරිකාව ඇෆ්ගනිස්තානය හැර යාම තුළ ඇෆ්ගනිස්තානයට පුනර්ජීවයක් ලැබෙනු ඇතැයි ඉරාන ජනාධිපති ඊබ්‍රහීම් රයිසි මහතා ප්‍රකාශ කරයි. සුරක්ෂිතභාවය හා තිරසර සාමය ගොඩනගා ගැනීමට ඇෆ්ගනිස්තානයට දැන් සුදුසු වාතාවරණයක් උදා වී තිබේ. අසල්වැසි සහ සහෝදර රටක් ලෙස සලකා ඇෆ්ගනිස්තානයේ සියලු කණ්ඩායම් දිරිමත් කරන බවද ඉරාන ජනාධිපතිවරයා සිය විදේශ අමාත්‍ය ජාවඩ් සරිෆ් මහතා සමග දුරකථන සංවාදයක යෙදමින් අනාවරණ කර තිබේ. ඉරාන විදේශ අමාත්‍යවරයා පවසා ඇත්තේ සමෘද්ධිමත් හා සාමකාමී ඇෆ්ගනිස්තානයක් වෙනුවෙන් දේශපාලන මයිම් නොතකමින් තම සහාය ලබා දෙන බවයි. මේ අතර ඇෆ්ගනිස්තානයේ තලේවානුවන් සමග සංනිවේදන සම්බන්ධතා ශක්තිමත් කර ගැනීමට චීනය හා පාකිස්තානය සූදානම් වේ. පාකිස්තානයේ 75 වන නිදහස් දිනය වෙනුවෙන් සුබ පතමින් දුරකථන සංවාදයකට එක්වෙමින් චීන රාජ්‍ය මන්ත්‍රී සහ විදේශ ඇමති වෑන් ඊ පාකිස්තාන විදේශ ඇමති ෂා මහමුද් කුරේෂි සමග මේ බව ප්‍රකාශ කර තිබේ. ලොවේම අවධානය යොමු වෙමින් සිදු වූ ඇෆ්ගනිස්තානයේ බලපෙරළිය ඉතිහාසයේ ඉතා හොඳින් මතක තබා ගත යුතු දේශපාලන ඉංගියක් බවද චීන විදේශ ඇමතිවරයා ප්‍රකාශ කරයි. කොවිඩ්-19 වෛරසයට ගොදුරු වන දරුවන්ගෙන් වැඩි වශයෙන් දැකගත හැකි රෝග ලක්ෂණයක් වන්නේ හිසරදිය හා තෙහෙට්ටුව බව ලන්ඩනය කළ පර්යේෂණයකින් හෙළි කෙරේ. එරට කිංස් විද්‍යාලයේ විද්‍යාඥයන් මෙම පර්යේෂණය සිදු කර ඇත. මේ අතර ඇමරිකාවේ ක්‍රමක්‍රමයෙන් ළමා කොවිඩ් රෝගීන්ගේ සංඛ්‍යාව ඉහළ යමින් පවතින බව එරට පුවත් වාර්තා කරයි. පිරසර සංවර්ධනයක පුවත් සම්පින්ඩනය සංවර්ධන පුවත් ඔබ වෙත ගෙනෙන්නේ නවීන තාක්ෂණයේ බලමහිමය මෙල්වා QST අපේ රටේ අපේම දෙයක්. මොහොතින් මොහොත ලක්ෂ ගණනින් වාසනාවන්තයින් බිහි කරන CIB ජනජය වාසනා ඇරඹුණා. අගෝස්තු 31 දක්වා ඔබේ බිල්පත්‍ර වටිනා තෑගි මාසික දිනුම් ඇදීමෙන් රුපියල් 3000කට වැඩි බිල්පත් සඳහා වටිනා අප්ට්‍රැක්ටර්. ICTA ආයතනය කොවිඩ්-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානය සෞඛ්‍ය අමාත්‍යාංශය විදුලි සංදේශ න්‍යාමන කොමිසන් සභාව සමග එක්ව නිවෙස් නිරෝධායනයේ සිටින කොවිඩ්-19 ආසාදිතයන් කළමනාකරණයට යාන්ත්‍රණයක් සකස් කරයි. මොබිටෙල් ඩයලොග් හච් හා එයාටෙල් යන දුරකථන සංනිවේදන සමාගම්වල සහයද මීට ලැබේ. පිරසර සංවර්ධනයක පුවත් සම්පින්ඩනය සංවර්ධන පුවත්
ඔබ වෙත ගෙන ආවේ. මහත්තයා ගේ හදනවනේ. ඔව් මුදලාලි. මම මේ ආවෙත් හොඳ කම්බි ටිකක් ගන්න කියලා. මම දෙන්නම් මහත්තයාට ඉස්තරම්ම කම්බි જાතිය. මට ඕන මුදලාලි මෙල්වා කම්බි. මෙල්වම තමයි මහත්තයා මේ අලුත්ම මෙල්වා QST කම්බි. ලෝකේ දියුණු රටවල් ඔක්කොම පාවිච්චි කරන්නේ QST කම්බි. මට මුදලාලි මිලිමීටර් 16 කම්බි වලින් දෙන්නකෝ. බය වෙන්න එපා මහත්තයා. මිලිමීටර් 10 ඉඳලා 32 වෙනකල්ම SLS සහතිකෙත් තියෙනවා. අනික ඕන හાર્ඩ්වෙයාර් එකකින් ගන්නත් පුළුවන්. නවීන තාක්ෂණයේ බලමහිමය මෙල්වා QST අපේ රටේ අපේම දෙයක්. මොහොතින් මොහොත ලක්ෂ ගණනින් වාසනාවන්තයින් බිහි කරන CIB ජනජය වාසනා ඇරඹුණා. අගෝස්තු 31 දක්වා ඔබේ බිල්පත්‍ර වටිනා තෑගි. මාසික දිනුම් ඇදීමෙන් රුපියල් 3000කට වැඩි බිල්පත් සඳහා වටිනා අප්ට්‍රැක්ටර්. ක්‍රීඩා පුවත්. කෙන්යාවේ නයිරෝබිහිදී පැවැත්වෙන ලෝක කනිෂ්ඨ මලල ක්‍රීඩා උළෙලේ අවසන් පූර්ව වටයට සුදුසුකම් ලැබීමට තරුෂි කරුණාරත්න ක්‍රීඩිකාව සමත් වෙයි. මීටර් 800 සව්වට අදාළව පැවති මූලික වටයේ දෙවන තරගයේදී තෙවන ස්ථානය දිනා ගනිමින් ඇය මෙම වරම් හිමි කරගත් අය. ඒ සඳහා ඇයට ගත වූ කාලය විනාඩි 2යි තත්පර 10.7කි. ශානිකා ලක්ෂානි ක්‍රීඩිකාව පස්වන ස්ථානය හිමි කරගත් අය. ඇය අවසන් පූර්ව වටේට සුදුසුකම් නොලැබීය. මීටර් 800 අවසන් පූර්ව තරගය හෙට මෙරට වේලාවෙන් පස්වරු 6:50ට ආරම්භ වෙයි. පල්ලිකලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේදී පැවැත්වීමට නියමිතව තිබූ T20 ලීග් ක්‍රිකට් තරඟාවලියේ හෙට දින තරඟ අනිද්දාට කල් දැමේ. ක්‍රීඩකයන් නවාතැන්ගෙන සිටි හෝටලේ සේවකයන් 14 දෙනෙකුට කොවිඩ් ආසාදනය වීම ඊට හේතුවයි. ග්‍රීන්ස්, බ්ලූස්, ග්‍රේස් හා රෙඩ්ස් යන කණ්ඩායම් අනිද්දා තරඟ වැදීමට නියමිතය. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන එන්නේ ජාතික ඉතිරි කිරීමේ බැංකුවෙන් ඔබ වෙත ගෙන එන සියල් සපිරි ඇප් එක NSB Pay. ගාල්ල දිස්ත්‍රික්කයේ කුරුඳු නිෂ්පාදන වඩාත් සකසුරුවම් කිරීමට සැලසුම් කෙරේ. ඒ අනුව කුරුඳු තැලීම සහ මිටි බැඳීම වඩාත් ක්‍රමවත් කිරීමට නියමිතයි. ඇමති රමේෂ් පතිරණ මහතා ඉකුත් දින කොස්කොඩ ප්‍රදේශයේ කුරුඳු කර්මාන්තයේ නියුතු පිරිසක් හමු වූ අවස්ථාවේදී මෙම කරුණු අනාවරණ කෙරිණ. ශ්‍රී ලංකාවේ කුරුඳු සඳහා ලෝක වෙළඳපොලේ ඉහළ ඉල්ලුමක් පවතී. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන ආවේ ඔබේ සියලුම බැංකු කටයුතු වඩාත් සුරක්ෂිතව පහසුවෙන් කරගන්න ජාතික ඉතිරි කිරීමේ බැංකුවෙන් ඔබ වෙත ගෙන එන සියල් සපිරි ඇප් එක NSB Pay. මුදල් හුවමාරු, බිල්පත් ගෙවීම්, ක්‍රේලෝඩ්, ක්‍රෙඩිට් කාඩ් ගෙවීම්, ලංකා QR ආදී සේවාවන් රැසක් සමගින් බැංකු ගිණුම් කිහිපයක් සමග එකවර ලියාපදිංචි වීමේ පහසුකම ඔබ කොතැනක සිටියත් ඔබේ බැංකු කටයුතු එසැනින් කරගන්න ඩිජිටල් විසඳුම Play Store හෝ App Store හරහා දැන් නොමිලේම ඩවුන්ලෝඩ් කරගන්න NSB Pay. වැඩි විස්තර ළඟම පිහිටි ශාඛාවෙන් හෝ 0112 379යි 379 අමතන්න. කොන්දේසි සහිතයි. ආර්ථික පුවත් ආවරණය ඔබේ ඕනම අවශ්‍යතාවයකට සුදුසු මූල්‍ය විසඳුම් දෙන එන අය දියුණු වෙන අය එන LOLC සමූහය එන්න දියුණු වෙන්න. සතුස තොග ලෙසින් අලිවිසල් වෙතට බාණ්ඩ ලබාදීමේ ක්‍රියාවලිය වේගවත් කිරීමට යයි. 19 යනුවට සහන මල්ල වැඩසටහන ජනතාවට වඩාත් සමීප කිරීම මෙහි ප්‍රධාන අරමුණයි. එම සහන මල්ල නිවෙස් වෙතට ලබාදීමේ නිල සමාරම්භක අවස්ථාවට එක්වෙමින් වෙළඳ අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා මේ බව පැවසිය. මෙම සහන මල්ලට අත්‍යවශ්‍ය භාණ්ඩ වර්ග 20ක් ඇතුළත්ය. රුපියල් 2600ක වටිනාකමකින් යුත් මෙම සහන මල්ල පාරිභෝගිකයා අතට පත්වනුයේ රුපියල් 1998ක් වැනි ඉතා අඩු මුදලකටය. 19 යනුවට ශනික ඇමතුමන්ගෙන් ඕනෑම අයෙකුට මෙම භාණ්ඩ නිවසට ගෙන්වා ගත හැකිය. ජන ජීවිතවලට අත්‍යවශ්‍ය සහල්, පිටි, සීනි, තේකොළ වැනි අත්‍යවශ්‍ය භාණ්ඩ වර්ග 20ක් රුපියල් 1998ක මිලට 1998 කියන දුරකථන අංකයට කතා කළාම තමන් කොයි ප්‍රදේශයක සිටියත් සතෝ සහරහා සහන මල්ල ප්‍රවාහන ගාස්තු කිසිවක් අය නොකොට සති දෙකක් යනතෙක් නිවසටම ලබා දීමේ ජාතික වැඩසටහනක් තමයි අද අපි ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙන්නේ. මල්ල තුල රතු කෙකුළු කිලෝ 2ක්, සුදු කෙකුළු කිලෝවක්, නාඩු සහල් කිලෝවක්, පිටි කිලෝවක්, පරිප්පු කිලෝවක්, සුදු සීනි කිලෝවක්, රතු සීනි කිලෝවක්, නූඩල්ස් පැකට් එකක්, තේකොළ පැකට් 2ක්, මිරිස්, ගම්බිරිස් 3-5 හාල් මැස්සන් යනාදී වශයෙන් අත්‍යවශ්‍ය භාණ්ඩ වර්ග 20ක් තිබෙනවා. මේ භාණ්ඩ වර්ග 20 අපිට සතොස වශයෙන්
අද වෙළඳ පොලේ පවතින මිලට වඩා රුපියල් 600කට වඩා අඩුවෙන් තමයි මේ භාණ්ඩ මල්ල සකස් කරලා තියෙන්නේ. යුතුකම් වගකීම් එක්ක සල්ලි ඉතුරු කරන්න ලේසි නෑ. ඔබේ ස්ථාවර තැන්පතට ආකර්ෂණීය පොලියක් හා ආරක්ෂාවක් දෙන්න අපි පොරොන්දු වෙන්නේ ඒකයි. LOLC Finance ස්ථාවර තැන්පතු ඉතිරිය උතුරන්න. 2001 දෙසැම්බර් 13 වෙනි දින නීතිගත කරන ලද LOLC Finance PLC ICRA ලංකා ලිමිටඩ් වෙතින් SLA ස්ථාවර ශ්‍රේණිය ලබා ඇත. 2011 අංක 42 දරන මුදල් ව්‍යාපාර පනත යටතේ ශ්‍රී ලංකා මහ බැංකුවේ මුදල් මණ්ඩලය වෙතින් බලපත්‍රලාභී මුදල් සමාගමකි. කාලගුණ වාර්තාව ඔබ වෙත ගෙන එන්නේ සයුරු දීවර කාලගුණ තොරතුරු සේවාව. ඔබගේ ප්‍රදේශයට අදාළ කාලගුණ තොරතුරු නොමිලේ එසැනින් ඔබේ ඩයලොග් දුරකථනයට 828 අමතා ලියාපදිංචි වන්න. දීවර හා ජලජ සම්පත් දෙපාර්තමේන්තුව සහ කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ ඉදිරිපත් කිරීමකි. සයුරු සමග සුරැකීම. බස්නාහිර සබරගමුව සහ වයඹ පළාත්වලත් ගාල්ල මාතර මහනුවර සහ නුවරඑළිය දිස්ත්‍රික්කවලත් විටින් විට වැසි ඇති වන බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව කියයි. සිසු ස්ථානවල පසුරුවේ වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවේ. නැගෙනහිර සහ ඌව පළාත්වල මෙන්ම මොළතිව් වවුනියාව දිස්ත්‍රික්කවල මිලිමීටර් 50කට වැඩි තද වැසි අපේක්ෂා කෙරේ. කාලගුණ වාර්තාව ඔබ වෙත ගෙන ආවේ සයුරු දීවර කාලගුණ තොරතුරු සේවාව. ඔබගේ ප්‍රදේශයට අදාළ කාලගුණ තොරතුරු නොමිලේ එසැනින් ඔබේ ඩයලොග් දුරකථනයට 828 අමතා ලියාපදිංචි වන්න. දීවර හා ජලජ සම්පත් දෙපාර්තමේන්තුව සහ කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ ඉදිරිපත් කිරීමකි. සයුරු සමග සුරැකීම. ප්‍රවෘත්ති අවසන් කිරීමට යලි සිරස්තල. බස්නාහිර පළාතේ 50%කට වැඩි පිරිසකට කොවිඩ් දෙවන මාත්‍රාව ලබා දී අවසන්. සෞඛ්‍ය අනතුරු ඇඟවීම් කෙරෙහි ඉහළ අවධානය යොමු කරන්නයි ඉල්ලා මල්වතු අස්කිරි මහනා හිමිවරුන්ගෙන් ජනපතිට හා අගමැතිට ලිපියක්. අතරමඟ පාසල් හැර යන දරුවන් වෙනුවෙන් ඉදිරියේදී පුළුල් වැඩසටහන්. කැබිනට් අනුකමිටුව හා ගුරු සංගම් අතර සාකච්ඡා අවසන්. 4 වන කොවිඩ් රැල්ලේ වගකීම උද්ඝෝෂණ මෙහෙ වූ විපක්ෂය භාරගත යුතු බවට ප්‍රකාශයක්. බේකරි නිෂ්පාදන ගැටලුව සම්බන්ධයෙන් රාජ්‍ය අමාත්‍ය ලසන්ත අලගිවන්න මහතාගේ ප්‍රධානත්වයෙන් සාකච්ඡාවක්. සමෘද්ධි අරුණලු ජීවනෝපාය සංවර්ධන වැඩසටහන ආරම්භේ. ඇෆ්ගනිස්තානයේ පුනර්ජීවය සඳහා ඉරානයේ සහාය. තරුෂි කරුණාරත්න ලෝක කනිෂ්ඨ මලල ක්‍රීඩා තරගාවලියේ අවසන් පූර්ව වටේට. අපගේ මෙම ප්‍රවෘත්ති ප්‍රකාශයට www.slbc.lk වෙබ් අඩවිය ඔස්සේද සවන් දිය හැකිය. මීළඟ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය රාත්‍රී 9ට. ප්‍රවෘත්ති ඉන් සමාප්තයි.